මට පුළුවන්. මම දිනනවා. මට විශ්වාසයි. එතනින් පටන් ගන්න. ඔබටත් ඔබේ කාබනික ගෙවතු වගාව 100%ක්ම සාර්ථක කරගන්න පුළුවන් වෙනවා. මේ කාබනික ගෙවතු වගාව මම 100%ක්ම කාබනිකව කරන්නේ මගේ හෘද සාක්ෂියට එකඟව. කිසිම වසක් විසක් භාවිතා කරන්නේ නැතුව. ඔබටත් පුළුවන් ඔබේ ගෙවත්තත් මේ විදිහටම වගා කරගන්න. මුලින්ම තමන්ට තමන් ගැන විශ්වාසය තියාගන්න. ඊට අමතරව වගාව සම්බන්ධව නොදන්න කොටස ඉගෙන ගන්න. ඒක ඉගෙන ගන්න පුළුවන් වෙනවා වගාව කරගෙන යන්න. මේක ශ්‍රී ලංකාව. මේ ලංකාවේ ඕන අස්සක මුල්ලක මේ විදිහට වගා කරන්න පුළුවන් අපිට. 365 දවසේම හිරු එළිය තියෙන කලට වැසි ලැබෙන මේ රටේ විසිකරත් දණ්ඩත් පැලවෙන මේ රටේ අපිට අපේ ගෙවත්ත වගා කරගන්න පුළුවන්.